හායි යාළුවනේ, මම මේ Apple එකෙන් ගෙන්නගත්තා මේ T10 ටිකක් ඕඩර් වලට. ඒත් එක්කම මට දැන් කියන්න ඕනේ ගොඩක් අය අහන නිසා දැන් මම අර මගේ ගොතන මේ වීඩියෝස් දැම්මට පස්සේ ගොඩක් අය එයාලට ඕඩර් කරනවා මගෙන් ගන්න පුළුවන්ද කියලා T10 එහෙම. මගෙන් T10 T20 නම් ගන්න බෑ දැනට. මගෙන් ඔයාලට මිල්ක් කොටන් ගන්න පුළුවන්. මිල්ක් කොටන් ග්‍රෑම් 25යි ග්‍රෑම් 50යි ගන්න පුළුවන්. දැන් ග්‍රෑම් 50වත් බොහෝ දුරට ඉවර වෙලා තියෙන්නේ. ග්‍රෑම් 25 නම් ගන්න පුළුවන්. හරිද? එතකොට ගොතන මං ගොතන මැනූලනේ අහන්නේ කට්ටිය. මං ගොතන්නේ T10 එකෙන්. හරි, මං මේක අරන් පෙන්නන්නම්. T10 එකෙන් තමයි මං ගොතන්නේ. T20 එකෙන් ගොතන අයත් ඉන්නවා. මං මේ වීඩියෝ එකේ ඔයාලට දාන්නම් මේවා ගන්න පුළුවන් අයගේ කොන්ටැක්ට් නම්බර්. ඒ කියන්නේ Apple company එකෙන් තමයි මං මේවා ගෙන්න ගන්නෙ. ඒ බලන්න මේ Apple එකෙන් ගෙන්න ගන්නෙ. මේ මෙරුන් තිබ්බේ නෑ ඒගොල්ලන්ගේ. දැන් ගොඩ දවස් මං ඉල්ලලා මේ ළඟදී ආයෙ ඇවිල්ලා කියලා මං දැන් ගෙන්න ගත්තේ. ගොඩක් ඒවා කළු පාටින් එන ඕඩර්ස් ගොඩක් ඕවර්කෝට් ගොඩක් ඕඩර් එනවනේ. ගොඩක් කළු පාටින් තමයි ගොඩක් අය ඉල්ලන්නේ. එයාට කළු පාටින් බෝලායක්ම ගෙන්න ගත්තා. එතකොට මේ ඔයාලට මං මේකේ කොන්ටැක්ට් නම්බර් එක දාන්නම්. මේගොල්ලෝ තමයි මේවා අඳන්නේ. ඉතින් මේගොල්ලන්ගෙන් තමයි ඔයාලට අඩුවට ගන්න පුළුවන්. අඩු කියන්නේ සාමාන්‍ය 275යි 300යි 350. ඔය ප්‍රයිස් යන්නේ මට මතක විදිහට මං කියන්නේ. ඔයාලට මේගොල්ලන්ගේ WhatsApp නම්බරේ මැසේජ් එකක් දාලා අහගන්න පුළුවන්. එයාලගේ කලර්ස් ගොඩාක් තියෙනවා. මේ මං කලින් ගෙනත් තිබ්බ කලර්ස් මේ තියෙන්නේ. මේ වගේ ලස්සන කලර්ස් ගොඩාක් එයාලා ගාව තියෙනවා. White colour, off white, off white නම් ඉවරයි කිව්වා, ඇවිල්ලාද දන්නේ නෑ දැන්. මේ වගේ ගොඩාක් කලර්ස් තියෙනවා. ඔයාලට මේ එයාලට කියලා ගෙන්න ගන්න පුළුවන්. තව මේ අපේ හැන්ඩි පේජ් එකේ හැන්ඩි අක්කගෙන් ගන්න පුළුවන්. තව ෂී කියලා පේජ් එකක් තියෙනවා, ඒකෙන් ගන්නත් පුළුවන් ඔයාලට. ආයේ යාන් බයි මෙන්ඩි එකේ තියෙනවද මට මතක නැහැ. එයින් බලලා ඔයාලට එයින් ගන්නත් පුළුවන්. මේගොල්ලෝ සාමාන්‍යයෙන් සෙල් කරන්නේ Apple ඒවා විතරයි. මං දන්න විදිහට Apple මේ වූල් එහෙම Apple T10 T20 වගේ දේවල්. මේවා සාමාන්‍යයෙන් ලොකු අයගේ ඇඳුම් ගොතන්න යූස් කරන. දැන් මගෙන් කට්ටිය අහලා තිබ්බේ ඒවා බබාලගේ ඇඳුම් ගොතන්න පුළුවන්ද මේ?